Iya, mau kemana deh? Bebe, මේක මම නිවුස් බලනවා. එකපාරක් කිව්වම තේරෙන්නේ නැතෙන්ද කියලා. තමයි මන්න එළවලු මුකුත් නැහැ. ඒ පුතාට යන්නේ. එනම ඊ රැවෙලා වෙලා යන්නේ ඉතින්. යෝ හා යන්නේ. Hello. Mau orang Indo nih? Pakali. Bonji. ඉඳලා එපා වෙලා තියෙනවා. හැමදාම නේද? හොඳයි හොඳයි. එහෙනම් ගිහින් එන්නම්කෝ ඈ. කවුද? මේ තනිත පුතානේ මම ඒ බල කවුද දොර කඩන්න හදන්නේ කියලා. ආකාශ නේද? එයා ඊ රෑ වෙලා පිටාම ඉන්නව නිදිට. හා යන්න යන්න. ඒ ආකාශ. ආකාශ. ඔය. අඩෝ. ඒවා මේ උදේ පාන්දර යකෝ. මොකද ඔය ඇඳුම් පිටින් ඉදි? ඈ? ඔය ඇඳුම් පිටින් ඉදි? අඩෝ මම ඊ පාටි කර ගියා බං. මොකෝ එන්නේ ඉස්තර? පාටි කර ගියා බං ඊයේ. මචං රස්නේ බං මෙතන. එන්නේ දුම මතන්න නෑ මචං ඒ ඉස්සරහට. Sekarang buat aku mau deh. Mau komen? ආකාශ බලන්න ආවා. එහෙමද? ආ එන කාලම යන්න ඉන්නකෝ එනං ඈ. හරි. මෙන්න බඩ ටික. එන්ටි යන්න. තවද පුරා තැවිලින් යන කන්න දන්නේ. මම පොඩ්ඩක් හාන්දේ. මම ලාස්ට් එකේ පාටි වලට දුන්නා බං. පාඩම් මගේ පාඩම් නම් කරන්න නැතුව මේ මචං මට බඩගිනි. උඹට බඩගිනි? මරෙන් ගන්න. මම හදලා. අම්මා! කෑම හදලාද? කොහොමද පුතා? මේ දවස් කාසියෙන් තියනවද? කොහෙන්ද දෙනවා? කාසියෙන් යනවද මේ දවස්? කොහොමද ඉතින් වැඩ ටික? හොඳින් ඇන්ඩි උඩේ දාන්නකෝ. ඇයි පුතා මේවා?
මං ගෙවතු වගාවක් කරනවා ඇන්ටි. ඒකට ඔය බීජ ටික ඕනේ. ඇන්ටිට පුළුවන් සිරිමල් එක දාන්න. මම දාන්න. බං ඔය ගුණදින කපඩම් මම පස්සේ කියන්නම්කෝ. ඉතින් කීපංග බං ඔය බීජ කතාව මොකක්ද කියන්නේ? නෑ බං. දැන් මේ කොරෝනා සීන් එකත් එක්ක අපේ බිස්නස් රටුනවා බං. ඒකෙත් උඩට දැන් මොනවත් කරගන්න බැරි හින්දා අපි ගෙවතුව ගාව පටන් ගත්තා. හරිද? ඒකෙන් බං අඟට හොඳ මේවත් හම්බෙනවා. නවුම් පළලයි මේවත් ගන්න පුළුවන් නේද? එළවලුත් ගන්න පුළුවන් නේ. එළවලු පළතුරු. ඒකින්ද තමයි මේවා කරන්න ගත්තේ ගෙවතුව ගාව. හරි. ඒක තෙල වැඩි ඒක. ඒක හොඳ අදහසක් පුතා. ඉතින් ඔයාලා ගෙදර වගා කරන්න ඉඩ එහෙම තියනවද? එහෙම ඉඩක් නැහැ නේ පොඩි ඉඩක් තියෙනවා. ඉතින් අපි මේ පොඩි ඉඩෙන් කෝප්ප එහෙම කපලා මේ ගෙවතුව ගාව පටන් ගත්තා පොඩ පොඩ. ඉතින් කොහොමද බං පුතේ මේ අයිඩියා කාලා? කොහොමද? ඒකේ තමයි තිබ්බේ ඔය ස්ටෙප් බයි ස්ටෙප් ගෙවතුව ගාව කරන කොහොමද කරන්නේ කියන්නේ. එහෙමද? අඩ ඊගත් පට්ට අයිඩියා එකක් බං. මටත් ඒක try කරන්න ඕනේ. ප්‍රථමයෙන් ඔබ කළ යුත්තේ නිවැරදි බීජ තෝරාගෙන ඒවා රෝපණයට සුදුසු පරිදි පිළියෙල කර ගැනීමයි. එම නිසා මිලදී ගනු ලබන එළවලුවකින් හෝ එළවලු බීජ අලෙවිසලකින් බීජ ලබා ගන්න පුළුවන්. තව අඳා ගැනීමේදී සීඩ් ට්‍රේ එකක් හෝ තමාගේ ගෙබිම භාවිතා කළ හැකියි. සීඩ් ට්‍රේ එකක් භාවිතා කරන්නේ නම් පැලවල මුල් වලට වන හානිය අවම කරවා ගත හැකියි. ගෙබිම භාවිතා කරන්නේ නම් සෙවන තැනක් සොයාගෙන හෝ හොඳ පස් සහිත තැනක් තෝරා එහි බිම හොඳින් බුරුල් කරගත යුතුයි. ඉන්පසු රොන් මඩ, ගොම පොහොර, කුකුල් පොහොර, එළුබැටි පොහොර එම බුරුල් කරගත් පස් වලට දමා හොඳින් මිශ්‍ර කරගත යුතුයි. දැන් අපි පස් මිශ්‍රණය පොළවට සමාන්තරව හොඳින් සමතලා කරගන්න ඕනේ. බිම සකස් කර ගැනීමෙන් අනතුරුව එම ඉඩ ප්‍රමාණය වටවනසේ දැන් අපි ආරක්ෂිත වැටක් සවි කර ගැනීමෙන් සතුන්ගෙන් සිදුවන කරදර අඩු කරවා ගත හැකියි. තවත් දෙයක් අප සාදාගත් කොම්පෝස්ට් මිශ්‍රණ පසට හොඳින් ජලය සම්පාදනය කර ගන්න. මට ටික try කරන්න. මචං මේ මල්ලේ මේ ලාලා කිල්ලවා. මට කියනවා බන් තව පොඩ්ඩේ. thank you මම යන්නම් ඈ. අම්මා ආකාශයේ ගිහලා ඇන්ටි පැන ටිකක් විසික් ගන්න ඕනේ. බීජ ටික. මේ ටික ගන්න. මේ ටික හිටවමු. ඔයා පල්ලෙහාට ගිහලා වොෂ් එකක් දාගන්න පුතේ. මම ඒක තේරෙන්න හදලා ඕනේ නැහැ මේ ටිකත් දෙවෙනි කරලා මම. ඔය පැන ටිකක් හිටවමු. බීජ ටික. අම්මේ දැන් රැ වෙලානේ. අපි ගෙදර යන්. ඔය ටික තියලා. පිටාවිල කරමු. නෑ නෑ යම් පුතේ. හලෝ ආකාශ්. හලෝ හරිද? කොහොමද? ගොඩ ගහලකින් ඉන්නේ දැක්කෙත් නැහැ. මේ සම්මන්ට ටික කරගෙන ආගන්න නේද අද තමයි ෆ්‍රී හම්බුනේ. උන්ට ටක් දාලා ආවා. මේ අපේ අම්මගෙන මේ මොනවද මේ? ඔයාලගේ ගෙදරින් ගෙනියපු බීජවල මේවා. thank you ඈ. මම මේ වාදුන අයිඩියා එකකින් මේ කරන්නේ පටන් ගන්නවා. මේ පොඩි පොඩි බලදාවෙන් තියෙනවා ඉතින්. වැඩේකට තියෙන්නේ මේ අර පොහොර බෑග් එකෙම තියෙන ඒවා එක එක දේවල් කල්දා කරලා තියන එක එක දේවල් කපක් දිහාට එහෙම පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මට පොඩ්ඩක් එහෙම දැනගන්න. මම අර කිව්වේ Instagram page එක ගැන. grow to glow. ඒකෙන් webinar එකක් කරනවා. කවදද තියෙන්නේ?
ඒක තියෙන්නේ ජූලි 25. නේද කීයද? ඒක නම් දන්නේ නැහැ. කොහමරි පේජ් එකේ අප්ඩේට් එකේ හිටියා නම් හරි. හොයාගන්න පුළුවන්. හරි. දැන් හැබැයි ඔබ දැන් ආවේ කී අපි දැන් යමු. අම්මලාත් එනවනේ. අපි අම්මලා එකෙන් ටිකක් බීලා.